අවන් නැතිව බටර් නැතිව හදන කේක් රැල්ලට ඔබත් අද මේක කන්න. අද මම කියලා දෙනවා කොහොමද බේකින් පවුඩර් නැතුව කේක් එකක් හදාගන්නේ කියලා. අපි අද මේකට දාන්නේ ඊස්ට්. මේ කේක් එකට ඔයගොල්ලෝ කැමති නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, සීනුවත් ඔබන්න අමතක කරන්න එපා. හැමදාම වීඩියෝ අප්ලෝඩ් කරනකොට ඔයාලට ඉස්සෙල්ලාම නොටිෆිකේෂන් එක එනවා. එතකොට බටර් නැතුව, අවන් නැතුව, බේකින් පවුඩර් නැතුව හදන මේ කේක් එකට මොනවද ඕන කරන්නේ කියලා අපි දැන් බලමු. සීනි අඬු කෝප්පෙන් 3 කාලක් වගේ, එළවලු තෙල් අඬු කෝප්පෙන් භාගයක් ගත්තා. බිත්තර ගෙඩි 4ක් ගත්තා. මේ පුංචි බිත්තර, ලොකු බිත්තර තියෙනවා නම් බිත්තර 3යි ඕනේ. ඊට පස්සේ අපිට පාන් පිටි අඬු කෝප්ප එකක් ඕනේ පුරවලා ගන්න අඬු කෝප්පෙන්. ඊස්ට් තේ හැන්දක් තියෙනවා. අද මම කලර් දාන්නේ orange red color එක. ඒකලා වැනිලා තේ හැන්දක් ඕනේ. banana flavor එකෙන් බිංදු 3ක් 4ක් ගන්න. දැන් අපි පිටි ටික හලාගමු. ඉස්සෙල්ලාම සීනි දාන්න. බ්ලෙන්ඩ් කරගන්න. අපර 30ක් වගේ බ්ලෙන්ඩ් කරගෙන ඊට පස්සේ මේකට එකතු කරනවා එළවලු තෙල් ටික. බිත්තර ටික එකතු කරන්න. ඊස්ට් ටික දාන්න. මේ ඊස්ට් ටික දාලා හොඳට බ්ලෙන්ඩර් කරන්න ඕනේ. බ්ලෙන්ඩර් එක නවත්ත විනාඩි 10ක් විතර බ්ලෙන්ඩ් කරගන්න. ඔන්න මම විනාඩි 10ක් විතර හොඳට බ්ලෙන්ඩ් කරගත්තා. ඊට පස්සේ අපි මිශ්‍රණය මාරු කරගන්න ඕනේ.
මේක ක්‍රීම් එකක් වගේ හොඳට එනකම් බ්ලෙන්ඩ් කරගන්න. යීස්ට් ටික ඔක්කොම දිය වෙන්න ඕනේ. මිශ්‍රණය මේ විදිහට මේ භාජනයට මාරු කරගන්නවා. ඊට පස්සේ අපි පිට එකතු කරන්න ඕනේ 3 පාරකට වගේ. දෙපාරකට උනත් කමක් නැහැ, පොඩ්ඩනේ තියෙන්නේ. මේකට අපි කලර් එකතු කරගන්නවා. වැනිලා, banana essence 0.4ක් වගේ, ඊට පස්සේ මේ වගේ පින්සලක් නැත්නම් අතින් හරි තෙල් ගා ගන්න මේ රයිස් කුකර් භාජනයේ වටේට හැම තෙල් ටිකක් ගාලා ඒකට අපි මේ මිශ්‍රණය දාගන්න ඕනේ. මිශ්‍රණය අපි මේ විදිහට දාගත්තා. දැන් අපි මේක බේක් කරගන්න. මෙන්න මේ ගානට තියලා මේකට උඩින් රොටි කටිය තියන්න. ඊට පස්සේ ඊට උඩින් කේක් එක තියන්න. මෙතන අපේ කේක් එක අපි ඒක උඩින් ටවල් එක තියන්න ඕන. ඊට පස්සේ අපි වෙනදා වගේම මෙන්න බරක් තියනවා. විනාඩි 25ක් මේ වගේ ගින්දරේ උයා ගන්න ඕනේ. විනාඩි 25කින් කේක් එක බලන්න. ඉදලා තිබ්බේ නැත්තම් තව විනාඩි 5ක් ඒ විදිහට තියන්න. අපි විනාඩි 25කින් ආවේ කේක් එක ඇරලා බැලුවා. දැන් ටූත් පික් එක ගහලා බලමු. කේක් එක බේක් වෙලා. අපි දැන් ඒක අරගෙන යමු. මේ බලන්න හරිම ලස්සනයි කේක් එක. ඒ වගේම තමයි සුවඳයි රසයි. කෑලි වලට කපා ගත්තාම හරිම ලස්සනයි. කඩෙන් ගන්න බටර් කේක් වගේම රසයි. හරිම ලස්සනයි පේනවනේ. ඉතින් ඔයත් හදලා බලන්න.